Welcome to Papa FF YouTube channel. ඔන්න ඉතින් අද ගෙනත් තියෙන්නේ AI bot file එක. මේක VIP file එකක් නෙමෙයි, normal file එකක්. ඉතින් ගානට ගහ ගන්න පුළුවන් ඕනම කෙනෙක්ට. VIP file වල ගාන මම පැත්තකින් දාන්නම් වීඩියෝ එකේ. මේ ෆයිල් එකේ ඩවුන්ලෝඩ් ලින්ක් එක පල්ලෙහා තියෙනවා, ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙනවා කොහොමද AI bot එකක් දාගන්නේ කියලා. හරිද? ලේසියෙන්ම දාගන්න විදිය මං කියලා දෙනවා. ඒක නිසා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න, පොඩ්ඩක්වත් ස්කිප් කරන්න එපා මොනම හේතුවක් මත. හරිද? පොඩ්ඩක් හරි ස්කිප් කරොත් ඔයාලට පොඩ්ඩක් වැරදෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, share කරන්න. වීඩියෝ එකට views 500 පැන්න ගමන් මං තව ෆ්‍රී දෙන AM bot එකක් ගේනවා. ඉතින් ඒවත් ඉතින් ඔල්ලු කන ඒවා තමයි ඉතින් ගේන්නේ. හරිද? එහෙනම් වීඩියෝ එකට අපි යන් වැඩි කතා නැතුව. මේ තියෙන්නේ මං පල්ලෙහා දාලා තියෙන ලින්ක් එක. මේක ඔබලා ඉවරලා ඔයාලා යනවා Chrome browser එකට හරි Safari app එකට හරි. මගේ නම් යන්නේ Safari app එකට. ඉතින් app එකට ගියපුවාම ඔයාලව වෙනම තැනකට තමයි ඉතින් යන්නේ. යන්නේ ඉතින් මගේ වෙබ්සයිට් එකට Papa FF AM bot කියලා. ඉතින් ඒකේ තියෙන උඩම ලින්ක් එක තමයි ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේ උඩම තියෙන ෆයිල් එක උඩ ටච් කරන් ඉඳලා ඉවරලා ඔතන තියෙන ඩවුන්ලෝඩ් ෆයිල් කියලා. ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඉවරලා ඔයාලා මේකෙන් බැක් වෙන්න. ඔයාලා හෝම් එකට යයි. හෝම් එකට ගිහින් ෆයිල් වලට යන්න. ෆයිල් වලට ගිහින් මෙන්න මෙතන ඉතින් ඔයාලගේ ෆයිල් එක තියෙන්න ඉඩ තියෙනවා. මෙතන මම මෙතන තමයි ඉතින් මං දාලා තියෙන්නේ. මෙතන එකපාරක් ටච් කරලා ක්ලෝස් දීලා ඔයාලා යන්න සෙටින් වලට. සෙටින් වල උඩින් එනවා ප්‍රොෆයිල් ඩවුන්ලෝඩ් කියලා. ඊට පස්සේ ඒක ඇවිල්ලා තියෙන එක උඩ එකපාරක් ටච් කරලා ඉවරලා ඔයාලගේ ඉස්සරහා තියෙන පින් අංකෙ දෙන්න. දීලා ඉවරලා මෙන්න මෙතන ඉන්ස්ටෝල් කියන එක දෙන්න. මෙතනත් ඉන්ස්ටෝල් දෙන්න. ඊට පස්සේ එතන හරිය දෙන්න. ඊට පස්සේ ඔය විදිහට වැටෙයි ඔයාලගේ ෆයිල් එක. AM bot එක වැටෙයි. ඉතින් ආයෙත් බලන්න ඕනේ ගිහින් මෙන්න මේ විදිහට වැටිලා තියෙන්නේ කියලා චුට්ටක් අර බලන්න දෙපාරක් තුන් පාරක් බැලුවේ නැත්නම් ඉතින් වැටිලාද කියලා බලන්න. හරිද? හරි එහෙනම් බොයිස් ඔන්න ඉතින් ෆයිල් එක වැටිලා තියෙනවා. අපි එහෙනම් අදට ගිහින් එන්නම්. බයි බයි ගයිස්. වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවට ගොඩක් ස්තුතියි ඔයාලට. එහෙනම් ඉතින් අපි අදට යනවා. බයි බයි.